අද අපි ඔබට තොරතුරු කියන්න සූදානම් වන්නේ මෙන්න මේ නිවස පිළිබඳව. ඉතාම හොඳින් පවතින නිවසක් වන මෙම නිවසෙහි ඔබට තොරතුරු රැගෙන ඒමට කලින් මතක් කරනවා තිරය ඔබට දිස්වන බ්ලොග් සයිට් එකට යෑමෙන් ඔබට ඉතාම ඉක්මනින් නිවාස ඉඩම් පිළිබඳව තොරතුරු බලා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් මෙම නිවස නිදන කාමර තුනකින් සමන්විත වන නිවසක්. සාලය, කෑම කාමරය, ඇතුළත හා පිටත නාන කාමර දෙකකින්ද යුක්ත වන මෙම නිවසෙහි වාහනයක් ගාල් කිරීම සඳහා සකසන ලද ගරාජයකින්ද යුක්ත වන නිවසක්. සින්නක්කර ඔප්පු සහිත පර්චස් හයක බිමක ඉදිකර තිබෙන මේ වටිනා නිවස ගම්පහ නිට්ටඹුව යක්කල නිට්ටඹුව බස් මාර්ගයන්ට මීටර් 300ක් තරම් ආසන්නයේ ඉදිකර තිබෙන නිවසක්. නුවර ප්‍රධාන මාර්ගයට ඇත්තේ කිලෝමීටර් 1.3ක් තරම් ඉතාම ආසන්න දුරක්. මෙම වටිනා නිවසෙහි සම්පූර්ණ මිල වන්නේ රුපියල් 46.5ක්. නිවසෙහි මිල ගණන් පිළිබඳව ඔබට තව දුරටත් තොරතුරු සාකච්ඡා කර ගැනීමේ හැකියාව පවතින අතර තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතීම මගින් ඔබට මෙම නිවස පිළිබඳව වැඩිදුරටත් තොරතුරු ලබා ගැනීමේ හැකියාව පවතිනවා..